අයිබෝන් ආලමික බ්‍රෑන්ඩ් software technology YouTube channel එකකින් දෙන තවත් අලුත් වීඩියෝ එකක් එක්ක. ඉතින් අද වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ Movavi video editor software එක ගැන. ඉතින් අද වීඩියෝ එකෙන් අපි කතා කරමු Movavi video editor software එකේ තියෙන basic features වගේම ඔයාලට download කරලා install කරන තැන ඉඳන් ඔයාලට මේ video editor එකෙන් පුංචි video clip එකක් ඔයාලට කැමති විදිහට edit කරගෙන export කරන තැන දක්වාම මේ වීඩියෝ එකෙන්. ඉතින් එකතු වෙලා ඉන්න අද වීඩියෝ එකත් එක්ක subscribe කරේ නැත්නම් දැන්ම subscribe කරන්න. එතකොට ඔයාලා වීඩියෝ එකක් දැම්ම ගමන් ඔයාගේ ළඟටම ගෙන්න ගන්න පුළුවන්. එහෙනම් ඉතින් අපි වැඩි කතා නැතුව යමු වීඩියෝ එකට. ඉතින් Movavi video editor එක download කරන හැටි ගැන අපි මුලින් කතා කරමු. ඉතින් ආර මේ software එක download කරගන්න අවශ්‍ය නම් මෙන්න මේ website එකට යන්න සිද්ධ වෙනවා. ඉතින් මෙතන download කියන එකෙන් ආර මේ download කරගන්න අවශ්‍ය විදිහට ඔයාලට පුළුවන්. ඉතින් software එක මිලදී ගන්න සිද්ධ වෙනවා ඔයාලට. එහෙම නැත්නම් ඔයාලට crack version එකක්, එහෙම නැත්නම් trial version එකක් තමයි භාවිතා කරන්න සිද්ධ වෙන්නේ. ඉතින් crack කරන හැටි ගැන නම් මම අද වීඩියෝ එකෙන් කතා කරන්නේ නැහැ. ඔයාට ඉතින් crack කරගන්න අවශ්‍ය නම් ආට අනිවාර්යෙන් සිද්ධ වෙනවා crack කරන වෙබ්සයිට් එකට ගිහිල්ලා මේ software එකේ crack version එකක් ලබා ගන්න. එහෙම නැත්නම් මෙන්න මේ prices වලින් ඔයාට මේ software එක මිලදී ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් software එක install කරන්න පුළුවන් සාමාන්‍ය software එකක් install කරන විදිහටම install කරාට පස්සේ ඔයාට කරන්න පුළුවන් මේ ඔයාගේ start menu එකේ උඩින් බලා ගන්න පුළුවන් වෙනවා Movavi video editor plus 2022 කියලා icon එකක්. ඉතින් ඒ icon එක උඩ click කරලා ඔයාලට පුංචි login එකකින් පස්සේ software එක open වෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට තමයි ඔයාලට software එකේ interface එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මෙතන උඩින් ඔයාලට file edit playback settings export help කියන tabs බලා ගන්න පුළුවන්. ඒ වගේම මෙතන පල්ලෙහෙන් ඔයාලට මෙතන file import කරන tab එක effects, එතකොට transition, text, stickers, ඒ වගේම elements, more tool කියන එකේ elements වගේ જાති ආර මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් මේ software එකේ තවත් වැදගත් feature එකක් විදිහට screen capture feature එක බලා ගන්න පුළුවන්. ඒ වගේම webcam record එක වගේම voice record එක ඔයාලට බලා ගන්න පුළුවන් මේ software එකේ. ඒ වගේම මෙතනින් ඔයාලට මේකේ size එක video එකේ resolution එක බලා ගන්න පුළුවන්. ඉතින් YouTube, LinkedIn, Instagram post එකක් නම් ඔයාලට ඒ විදිහට එහෙමත් නැත්නම් මේ settings කියන tab එකට ගිහින් ඉවර වෙලා ඔයාලට අවශ්‍ය screen resolution එක මෙතනින් ලබා දෙන්න පුළුවන්. ඉතින් මේ custom කියන එක දුන්නොත් ඔයාලට මේ තියෙන resolution එකම ඔයාලට ලබා ගන්න පුළුවන්. ඒ කියන්නේ ඉතින් ඔයාලට කැමති resolution එකක් මේකෙන් ලබා දෙන්න පුළුවන්. ඉතින් මෙතන 16.9 කියන resolution එක screen resolution එක තමයි ලබා දෙන්නේ මම. ඒකෙන් තමයි YouTube videos ගන්න edit වෙන්නේ. ඉතින් මෙතන quick video කියන option එක ගැන කතා කරමු. මේ quick video කියන option එකෙන් ඔයාලට පුළුවන් simple video එකක් steps කීපයකින් හදාගන්න. timeline, ඒ වගේම drag and drop, ඒ වගේම cut, මේ වගේ select වගේ ගොඩක් જાති මෙතන නැහැ. හැබැයි ඉතින් ඔයාලට මෙතනින් පුංචි video clips දෙක තුනක් එකට add කරලා export කරගන්න පුළුවන්. ඉතින් quick video කියන එක උඩ click කරගන්නවා මම. ඉතින් මම දැන් මේ කරපු project එක මම don't save කියන එක ලබා දෙනවා. ලබා දුන්නාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ option එකක් බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මේ විදිහට ඔයාලට මේ option එක බලා ගන්න පුළුවන් වෙනවා. මම මේක full screen දා ගන්නවා. මෙතන files කියන තැනින් ඔයාලට මෙතන file add file කියන එකෙන් ඔයාලට මේකට files add කරගන්න පුළුවන්. ඉතින් මම මෙතනින් ෆයිල් එකක් ඇඩ් කරගන්නවා. ඉතින් ඔයා දකිනවා මෙතන තියෙන වීඩියෝ ක්ලිප් එක. ඉතින් මේ වීඩියෝ ක්ලිප් එක මම මෙතෙන්ට දාගන්නවා. ඉතින් මෙතනින් තව ඇඩ් ෆයිල් කියන එකට ගිහින් ඉවර වෙලා මම මෙතෙන්ට ඉමේජ් එකක් දාගන්නවා. මෙන්න මේ විදිහට මෙන්න මේ ඉමේජස් දෙකත් මම මෙතනින් ඕපන් කියන එක ලබා දෙනවා. ඉතින් ඔයා දකිනවා දැන් මෙතන PNG ඉමේජස් දෙකක් වගේම MP4 ෆයිල් එකක් බලා ගන්න පුළුවන් වෙනවා මේ විදිහට. ඉතින් ඊට පස්සේ මම මෙතන මේ next කියන එක ලබා දෙනවා. ඒක ලබා දුන්නාට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහ option එකක් බලා ගන්න පුළුවන්. ඉතින් මෙතනින් ඔයාලට මේකේ transitions ලබා දෙන්න පුළුවන්. ඉතින් මෙතනින් මම crossfade කියන එක ලබා දෙනවා මම. ඒ වගේම ඔයාලට මේ යටට ගියොත් තවත් transitions download කරලා ලබා ගන්න පුළුවන්. ඊට පස්සේ මෙතනින් ඔයාලට මේ back කියන එකෙන් ඔයාලට නැවත වතාවක් file එකක් add කරගන්න අවශ්‍ය නම් ඔයාලට පුළුවන් back කියන එක ලබා දීලා
එතෙන්ට යන්න. ඒ වගේම ඉතින් ඔයාලට මෙතනින් ප්‍රීවිව් එක බලා ගන්න පුළුවන්. දැන් අපි හදන වීඩියෝ එකේ ප්‍රීවිව් එක. ඉතින් ඔයාලට ප්‍රීවිව් එක බලලා ඔයාලට අවශ්‍ය වෙන විදිහට මේක එඩිට් කරගන්න පුළුවන්. අවශ්‍ය තැනට ගිහින් මෙතන උඩ තියෙන work spaces එකකින් එකට ගිහිල්ලා. ඉතින් මේවා work spaces කියලා තමයි හඳුන්වන්නේ. next කියන එකෙන් back කියන buttons දෙක use කරලා එහෙම නැත්නම් උඩ තියෙන ඔයාලගේ work space එක උඩ click කරලා ඉවර වෙලා මේක ඔයාලට ලබා ගන්න පුළුවන්. ඒ වගේම මෙතනින් ඔයාලට snapshot එකක් ගන්න පුළුවන් වීඩියෝ එකේ. ඊට පස්සේ මෙතන next කියන එක මම ලබා දෙනවා. ඉතින් ඔයාලට music files ඕන එකක් add කර ගන්න පුළුවන්. ඉතින් මෙතනින් ඔයාලට බලා ගන්න පුළුවන් music file ගොඩක් තියෙනවා මේ වීඩියෝ එඩිටර් එකේ. ඉතින් මේ වීඩියෝ එඩිටර් එකෙන් ඔයාලට මේ ඕන music file එකක් download කරලා ලබා ගන්න පුළුවන්. ඉතින් මම මෙතන තියෙන එකක්වත් download කරලා නැහැ. අන්න ඒ හින්දා ඉතින් මම music files add කරාට මේක add වෙන්නේ නැහැ. ඉතින් මම මෙතන music කියන එකේ මම this PC එකේ තියෙන simple windows music වලින් එකක් add කරගන්නවා. add කරගෙන ඉවර වෙලා මෙන්න මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් music file එක. ඉතින් මේකත් ඔයාලට වීඩියෝ එකට add කරනවා. එයාලා මේ වීඩියෝ එකට ඔයා දැම්මහම ඒක වීඩියෝ එක උඩින් add වෙනවා. ඊට පස්සේ මම මේ next කියන බටන් එක ලබා දෙනවා. එතකොට ඉතින් ඔයාලට මෙතන වීඩියෝ ඩියුරේෂන් එක ඒ වගේම fill black bars කියලා තියෙනවා. ඉතින් ඒකවත් ඔයාලට none කියන එක ලබා දෙලා එහෙම නැත්නම් frame එකට fit to the frame කියන එක ලබා දෙන්න. ඒ වගේම ඔයාලට මේ වීඩියෝ එකේ music length එක මෙතනින් ලබා දෙන්න පුළුවන්. ඊට පස්සේ මෙතනින් මම මේකට දාගන්න title එක type කරගන්න. හරි ඉතින් මම හිතන්නේ මගේ YouTube channel එකේ නම type කරගත්තා. ඉතින් මෙතන මම මේ title එක අයින් කරලා මෙතන apply කරගන්නවා. apply කරගෙන මේ next කියන button එක ලබා දෙනවා. ඉතින් මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ මීඩියාස් 3-4ක්. ඉතින් මෙතනින් වීඩියෝ එකක් හැටියට මේක සේව් කරගන්නවා නම් ඒ වගේම ඒ වගේ වීඩියෝ එකක් හැටියට සේව් කරන උඩ ක්ලික් කරගත්තාම ඔයාලට මෙන්න මේ විදිහට වීඩියෝ එඩිටර් එක ඕපන් වෙනවා බලා ගන්න පුළුවන්. ඒ වගේම මේකේ එක්ස්පෝර්ට් ස්ක්‍රීන් එක බලා ගන්න පුළුවන්. ඊළඟට මම කරන්න යන්නේ මෙතන තියෙන ෆයිල් ඉම්පෝර්ට් මේ අවශ්‍යම ටැබ්ස් කීපයක් ගැන කතා කරන්න. ඉතින් මෙතන ඔයාලට මේ උඩම බලා ගන්න පුළුවන්කම තියෙනවා file import media bin ඒ වගේම sounds music simple videos backgrounds effect packages වගේ options කිහිපයක්. ඉතින් එතනින් ඔයාලට අවශ්‍ය කරන background packages ඒ වගේ ගොඩක් જાති මෙතනින් ඔයාලට download කරලා ඔයාලට අවශ්‍ය විදිහට ලබා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මම network එකට connect කරලා නැති හින්දා මට මේවා එන්නේ නැහැ. ඒ වගේම මෙතනින් ඔයාලට backgrounds effect pack එකෙන් ඔයාලට effect එකක් effect download කරගන්න පුළුවන් ඔයාලට අවශ්‍ය වෙන විදිහට. ඉතින් මෙතන මම internet connection එකක් නැති හින්දා මෙතන මේවා පෙන්වන්නේ නැහැ. ඊට පස්සේ මෙතන ඔයා දකිනවා මෙතන filters කියලා option එකක්. ඒ filter කියන option එකෙන් ඔයාලට video filters ලබා ගන්න පුළුවන්. මෙතන ඔයාලට all කියන එකට ගිහින් මෙතන තියෙන ඔක්කොම filters ටික බලා ගන්න පුළුවන්. ඉතින් මෙතන fade filters ඒ වගේම motion filters ඔයාලට අවශ්‍ය විදිහට ඒ වගේම gradient filters මේ වගේ ගොඩක් filters බලා ගන්න පුළුවන්. light filters වගේ ඒවා. ඒ වගේම මෙතන mirror කරගන්න අවශ්‍ය නම් වීඩියෝ එකට ඒ වගේ filters පවා මෙතන බලා ගන්න පුළුවන්. අර filter එකක් apply කරගන්න අවශ්‍ය නම් ඔයාලට කරන්න තියෙන්නේ මේ විදිහට මේ timeline එක උඩට මේ effect එකක් drag and drop කරගන්න එක මෙන්න මේ ආකාරයට. එතකොට ඉතින් ඔයාලා මේ filter එක apply වෙලා තියෙනවා මෙන්න මේ preview box එකේ බලා ගන්න පුළුවන්. ඒ වගේම ඉතින් ඔයාලා මෙතන යට තියෙන transition tab එකට ගියොත් ඔයාලට ගොඩක් transitions බලා ගන්න පුළුවන්. එතනින් ඉතින් මේ විදිහට ඔයාලට blur transition ඒ වගේම flash ඒ වගේම audio එකක් සහිත transition ඒ වගේම ඔයාලට මෙන්න මේ ආකාරයට ගොඩක් transitions මෙතන ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් ඒකත් මම එකක් දාලා පෙන්නන්නම්. මම මුලින්ම මෙන්න මේ image එක timeline එකට drag and drop කරගන්නවා. drag and drop කරලා ඉවර වෙලා මේ විදිහට timeline එකට නැවත වතාවක් add media file කියන එකට ගිහින් ඉවර වෙලා මෙන්න මේ image එක අරගෙන මෙතනින් නැවත වතාවක් drag and drop කරගන්නවා. ඊට පස්සේ මේ transition කියන එකට ගිහින් ඉවර වෙලා මෙතනින් එක transition එකක් ලබා දෙනවා මෙන්න මේ ආකාරයට මෙන්න මේ videos එක මැදට. එතකොට ඉතින් මේක play කරොත් ඔයාලට මෙන්න මේ වගේ ලස්සන transition එකක් බලා ගන්න පුළුවන්. මෙන්න මේ ආකාරයෙන් ඒක නම් zoom in තියෙන transition එක මම දාගත්තේ. ඊළඟට අපි කතා කරමු මේ video editor software එකේ තියෙන වැදගත්ම option එකක් වෙන title කියන option එක ගැන. ඉතින් title කියන option එක ඔයාලා මෙතන මේ TT කියන
බටන් එක උඩ ක්ලික් එකක් දීලා ලබා ගන්න පුළුවන්. ඉතින් මෙතන ගොඩක් title backgrounds ලබා ගන්න පුළුවන් ඔයාලට completely free crack version එකක්. එහෙමත් නැත්නම් ඔයා software එක buy කරොත් එහෙමත් නැත්නම් ඉතින් ඔයාලට සමහර title options ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ නැහැ. completely free open source විදියට ලබා දෙන්න. ඒ හින්දා ඔයාලට ඉතින් අවශ්‍ය වෙනවා මේ software එක buy කරන්න. එහෙමත් නැත්නම් ඔයාලට මේ software එකේ crack version එකක් භාවිත කරන්න සිද්ධ වෙනවා. ඉතින් මෙතන උඩ තියෙන intro video කියන එකට ගියොත් ඔයාලට intro videos download කරගන්න පුළුවන්. ඔයාලට අවශ්‍ය වෙන විදිහට ඉතින් YouTube end screen වගේ ඒවා මෙතන ඔයාලට බලා ගන්න පුළුවන්. ඒ වගේම මෙතන ඔයාලට basic features කියන analyst opening subtitles මේ වගේ ගොඩක් titles ඔයාලට බලා ගන්න පුළුවන්. ඒ වගේම ඔයාලට අවශ්‍ය නම් ඒවා download කරගන්න පුළුවන්. ඒ වගේම මෙතන ඔයාලට sticker කියලා tab එකක් බලා ගන්න පුළුවන්කම තියෙනවා. මෙතන ඔයාලට අවශ්‍ය වෙන stickers මෙතනින් download කරගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට මෙතන all කියන එකට ගිහින් ඉවර වෙලා මේවා drag and drop කරලා timeline එකට දාගන්න පුළුවන්. ඒ වගේම ඉතින් ඔයාලට මෙතන යටම තියෙන option එක විදිහට අත්‍යවශ්‍යම options කීපයක් ගැන කතා කරමු. මෙතෙන්ට තව video clip එකක් add කරගන්නවා. ඉතින් මේ විදිහට මට අවශ්‍ය video clip එක මේ විදිහට drag and drop කරගන්නවා. ඉතින් මේ video clip එක තමයි මම මේ විදිහට දාගන්නේ. ඉතින් ඒකත් JPG image එකක්. ඉතින් මම මේ විදිහට මේක timeline එකට දාගෙන මේකේ duration එක පොඩ්ඩක් වැඩි කරලා මෙතන මේ තියෙන options ගැන කතා කරන්න යනවා. ඉතින් මෙතනින් ඔයාලට color adjustment කියන option එක බලා ගන්න පුළුවන්. එතනින් ඔයාලට මෙන්න මේ වගේ filters ඒ වගේම ගොඩක් ಜಾති බලා ගන්න පුළුවන්. ඉතින් මෙතනින් ඔයාලට crop and rotate කියන එක බලා ගන්න පුළුවන්. ඉතින් මෙතනින් ඔයාලට crop කරගන්න video එක rotate කරගන්න, ඒ වගේම මේක refresh කරගන්න, apply කරගන්න පුළුවන්කම තියෙනවා. ඒ වගේම මෙතන pan and zoom කියන එකට ගියොත් ඔයාලට මේක add කරගන්න පුළුවන් timeline එකට. ඒත් එක්ක ඔයාලට මේ වගේ keyframing වගේ add වෙනවා බලා ගන්න පුළුවන්. ඒත් එක්ක ඔයාලට මේක pan and zoom එකක් එක තමයි play වෙනවා බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේ ආකාරයට ඒක zoom වෙලා යනවා. ඔයාලට බලා ගන්න පුළුවන් top to bottom, zoom in, zoom out, right to left, left to right, zoom in, bottom to top, top to bottom වගේ options මෙතන බලා ගන්න පුළුවන්කම තියෙනවා. Croma key කියන option එක උඩ click එකක් දෙනවා. ඒක උඩ click එකක් දුන්නොත් ඔයාලට මෙන්න මෙතනින් ඔයාලගේ color එක දෙන්න පුළුවන්. green screen removable green screen එක apply කරගන්න. ඉතින් මේ විදිහට color එක මෙතනින් ලබා දුන්නාම ඔයාලට බලා ගන්න පුළුවන්කම තියෙනවා. මේ color එක මෙතනින් අයින් වෙලා යනවා. ඒ වගේම මෙතනින් ඔයාලට noise එක ලබා දෙන්න පුළුවන්. edge ඒ වගේම මෙතනින් optical එකක් ඔයාලට මේකේ හදා ගන්න පුළුවන් ඔයාලට අවශ්‍ය වෙන විදිහට. ඉතින් export කියන option එක ගැන අන්තිමට කතා කරමු. export කියන එක උඩ click එකක් දුන්නොත් මෙන්න මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන්. මෙතන browse කියන option එක ලබා දීලා ඉවර වෙලා ඔයාලට අවශ්‍ය location එක මේකේ ලබා දෙන්න පුළුවන්. ඉතින් මම මෙතනින් location එක මේ විදිහට ලබා දෙනවා. ඊට පස්සේ මෙතනින් ඔයාලට මේකේ project name එක ලබා දෙන්න පුළුවන්. ඊට පස්සේ මෙතන මේ start කියන එක ලබා දෙන්න විතරයි තියෙන්නේ. අර මෙන්න මේ වගේ export tab එක බලා ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් මෙතන remaining time එක මේක save වෙන speed එක ඔයාලට මෙතන බලා ගන්න පුළුවන්කම තියෙනවා. final result එක විදිහට ඔයාලට MP4 video එකක් quality එකත් එක්ක බලා ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් එහෙමනම් අද මගේ වීඩියෝ එකෙන් කතා කරේ Movavi video editor software 2021 කියන version එක ගැන. ඉතින් මේ software එකෙන් ඔයාලට පුළුවන්කම තියෙනවා ඔයාලට කැමති වීඩියෝ එකක් ලස්සනට edit කරගන්න. ඉතින් YouTube කරන කෙනෙක් නම් ඔයාලට මේ වීඩියෝ එක ගොඩක්ම වැදගත් වෙනවා. ඉතින් YouTube channel එකට අලුත් කෙනෙක් නම් මතක ඇතුව subscribe කරන්න. එතකොට වීඩියෝ එකක් දැම්ම ගමන් ළඟටම ගෙන ගන්න පුළුවන්. එහෙනම් ඉතින් අපි තවත් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙමු. එහෙනම් අද වීඩියෝ එකෙන් සමු ගන්න ඔබට සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා.